අන්න අද අපි ලෑස්ති වෙන අමුද්‍රව්‍ය දෙකෙන් බීටර් එකක් නැතුව ගෙදරදී හරිම ලේසියෙන් මාෂ්මෙලෝ හදන්නේ කොහොමද කියලා කියන්න. අවශ්‍ය කරන ද්‍රව්‍ය වීඩියෝ එකේ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් අවශ්‍ය කරන ද්‍රව්‍ය වල ප්‍රමාණයන් එක්කම සඳහන් වෙනවා. පළවෙනියටම අපි උණු වතුර මිලිලීටර් 100ක් ගන්නවා. කෝප වලින් නම් කෝප භාගයකට ටිකක් අඩුවෙන්. ඒක අපේ ජෙලටින් ග්‍රෑම් 20ට දාලා හොඳට මේක දිය කරගන්නවා. ජෙලටින් ග්‍රෑම් 20ක් කියන්නේ මේස හැඳි වලින් නම් මේස හැඳි පුරවපු දෙකක්. උණු වතුර ගත්තොත් අපිට හරිම ලේසි මේක දිය කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට හොඳට කෑලි නැති වෙන විදිහට අපි මේක දිය කරලා පැත්තකින් තියාගන්නවා. දැන් අපි අපේ මාෂ්මෙලෝ දාන භාජනේ හොඳට බටර් ටිකක් තවර ගන්නවා. පොල් තෙල් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි අපේ සීනි 250 කෝප් වලින් නම් පුරවලා ගත්ත කෝප් එකට වැහෙන පදමට අපි වතුර දා ගන්නවා. මම මෙතන වතුර මිලිලීටර් 125ක් එකතු කර ගන්නවා. වතුර කෝප් වලින් නම් කෝප භාගයක්. මේකටත් මම උණු වතුරමයි පාවිච්චි කරේ. දැන් අපි මේක හොඳට දිය කරගන්න ඕන. ලිප ඔන් කරලා ගින්දර සාමාන්‍ය මට්ටමේ තියලා හොඳට අපි මේක දිය කරගන්නවා සීනි ටික හොඳට දිය වෙනකන්. ඔන්න දැන් අපි සීනි ටික හොඳට දිය වෙලා තියෙන්නේ. දැන් අපි මේක හොඳට නටනකන් උතුර ගන්න ඕන. ඔයගලන්ට පේනවා දැන් අපේ සීනි ටික හොඳටම නටනවා. මේකට සාමාන්‍ය විනාඩි 5ක් 10ක් විතර යනවා. නටලා ටිකක් මේක හිඳෙන්න ඕනේ. ඒ වගේම තමයි හැන්දෙන් උඩට උස්සලා බලද්දි අන්තිම බිංදු කීපේ වැටෙද්දි නූල් ඇදෙන පදම තියාගන්න ඕන. ගොඩාක් උණු කරගන්න උවමනා නැහැ. ඔයගලන්ට පේනවා මේ අන්තිම ටික වැටෙද්දි නූලක් වගේ වැක්කෙනවා. අන්න ඒ පදම වෙනකන් අපි මේක ලිපේ තියාගන්න ඕන. දැන් අපි දිය කරලා පැත්තකින් තියාගත්ත ජෙලටින් මිශ්‍රණය මේකට දාගන්නවා. සීනි ටික හොඳටම උණු වුණාට පස්සේ දාලා හොඳට දිය කරගන්නවා. ජෙලටින් භාජනේ ඉතුරු වෙච්ච හැම කොටසක්ම මේ විදිහට හොඳට පිහදාලා අරගෙන අපිට මේකට එකතු කරගන්න පුළුවන්. ගින්දර ටිකක් අඩු කරගත්තත් ප්‍රශ්නයක් නැහැ මේ වෙලාවේ. නැත්තම් වටේ අල්ලන්න බලනවා මේක. ඉතින් සීනි මිශ්‍රණය ජෙලටින් මිශ්‍රණය හොඳට මේ විදිහට කවලම් කරගන්නවා. පාට පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒ වගේම තමයි මේ වෙලාවේ ඔයාට කැමති නම් වැනිලා එසන්ස් ටිකක් වාට මේකට එකතු කරගන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා සාමාන්‍ය විනාඩි 2ක් විතර යද්දි මෙන්න මේ විදිහට අපේ මිශ්‍රණය හැන්දෙන් කෑලි කෑලි වගේ තමයි වැටෙන්නේ. මිශ්‍රණය මේ විදිහට හැන්දට අරගෙන වක් කරලා බලද්දි මෙන්න මේ විදිහට කෑලි කෑලි තමයි වැටෙන්නේ. අන්න ඒ වෙලාවට අපිට පුළුවන් අපේ ලිප ඕෆ් කරගන්න. ඊට පස්සේ ටිකක් මේක නිවෙනකන් තියලා සාමාන්‍ය විනාඩි 2-3ක් මේක නිවෙනකන් තියලා අපිට බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අපි බීට් කරනවා නම් මේක ඒ වෙලාවම බීට් කරන්න ගන්නත් පුළුවන්. බ්ලෙන්ඩ් එකක් පාවිච්චි කරනවා නම් ප්ලාස්ටික් බ්ලෙන්ඩ් එකක් නැතුව යකඩ බ්ලෙන්ඩ් එකක් පාවිච්චි කරන්න. මොකද ප්ලාස්ටික් බ්ලෙන්ඩ් එකක් පාවිච්චි කරොත් ඔයාගේ බ්ලෙන්ඩ් එක සවුත් වෙන්න ඉඩ තියෙනවා. ප්ලාස්ටික් එක සවුත් වෙන්න. ඉතින් දැන් අපේ මිශ්‍රණය මේ විදිහට බ්ලෙන්ඩ් ජායකට දාලා හයි ස්පීඩ් එකෙන් අපි මේක විනාඩි 3ක් විතර එක දිගට බ්ලෙන්ඩ් කරගන්නවා. ඒ වගේම මතක තියාගන්න බ්ලෙන්ඩ් එකට දාලා බ්ලෙන්ඩ් කරද්දී උඩ කප් එක කොච්චර වැහුණත් ටිකක් අතින් හයියෙන් තද කරලා අල්ලගෙන බ්ලෙන්ඩ් කරන්න. එතකොට ඔන්න ඔයාට මෙන්න මේ විදිහ මිශ්‍රණයක් තමයි එන්නේ. ඊට පස්සේ අපි මේක ආයෙත් වහලා ආයෙත් විනාඩි 3ක් විතර එක දිගට මේක බ්ලෙන්ඩ් කරගමු. බ්ලෙන්ඩ් කරගද්දී ටිකක් වේගෙ වැඩි කරලා බ්ලෙන්ඩ් කරගන්න. මේ විදිහට විනාඩි 6ක් විතර එක දිගට බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ටිකක් උකු මිශ්‍රණයක් හම්බ වෙනවා. මෙන්න මේ වගේ අමාරුවෙන් වැක්කෙන පදමට අපි මේක බ්ලෙන්ඩ් කරගන්න ඕන. බ්ලෙන්ඩ් කරගෙන ඔයාට සුදු පාටින්ම නම් මේක දාගන්න. ඔයාට පුළුවන් සම්පූර්ණයෙන්ම මේක දාගන්න. එහෙම නැත්නම් සුදු පාට භාගයක් දාලා අපේ භාජනයේට කලරින් බිඳුවක් ඉතුරු භාගයට දාලා හොඳට කවලම් කරලා මේක අපිට උඩින් දාගන්නත් පුළුවන්. ඔයාට සම්පූර්ණ මිශ්‍රණයට උනත් පාට එකතු කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට මිශ්‍රණේ හැම එකක්ම දාලා මේ විදිහට පාට දෙක ලස්සනට අපිට කවලම් කරගන්න පුළුවන්. කවලම් කරගෙන අපි මේක පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ යට කොටසේ තියාගන්න ඕන. එතකොට මේක හොඳට සෙට් වෙනවා. එළියේ උනත් තියලා අපිට මේක සෙට් කරගන්න පුළුවන්. ටිකක් වැඩි වෙලාවක් යනවා. සාමාන්‍ය විනාඩි 45ක් පැයක් විතර එළියේ තිබ්බහම මේක හොඳට සෙට් වෙනවා. එහෙම සෙට් කරලා ගත්ත අපේ මාෂ්මෙලෝ භාජනේ තමයි මේ තියෙන්නේ. අපි දැන් මේක උඩට හොඳට කෝන් ෆ්ලයි එක ගන්නවා. සමහර අය මේකට අයිසිං සුගර් පාවිච්චි කරනවා. ඒ වුණාට මේකෙත් හුඟක් පැණි රස තියෙන හන්ද කෝන් ෆ්ලවර් පාවිච්චි කරනවා නම් හුඟක්ම හොඳයි. මේ විදිහට අපිට පුළුවන් හැම පැත්තටම භාජනේ කෝන් ෆ්ලවර් ගාන ගමන් අපිට මේ මාෂ්මෙලෝ එක
මේ විදිහට භාජනයෙන් ගලවලා ගන්න. දැන් අපි පිහියත් හොඳට කෝන් ෆ්ලා ටිකක් දාගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයේ කෑලි වලට මේක කපලා ගන්න පුළුවන්. කපන හැපැත්තෙම අපිට පුළුවන් මේ විදිහට කෝන් ෆ්ලා ටිකක් ගා ගන්න. එතකොට මේක ඇලවෙන එක නතර වෙනවා. මේ විදිහට හගිස් කපලා අයින් කරගන්න පුළුවන්. එතකොට අපිට ලස්සන හැඩයට මාෂ්මෙලෝ ටික කපා ගන්න පුළුවන්. සාමාන්‍ය සීනි 250කින් අපිට මාෂ්මෙලෝ කෑලි 20ක් විතර කපා ගන්න පුළුවන්. ඔයා කපන කෑලි වල ප්‍රමාණය විදිහට අපේ මේ මාෂ්මෙලෝ ප්‍රමාණය අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනවා හොඳට අපේ මාෂ්මෙලෝ ටික අවිල්ලා තියෙනවා. හොඳට සෙට් වෙලා තියෙනවා. ඒ වගේම හොඳ ස්ටිකි ගතියට තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් බීටර් එකක් නැතුව මෙච්චර කල් මාෂ්මෙලෝ ගෙදර හදන්න බැරි වුණ කෙනෙක් නම් හරිම ලේසියෙන් බ්ලෙන්ඩර් එකේ මාෂ්මෙලෝ හදලා ගෙදර අයව සතුටු කරන්න. හදලා රස බලලා අපිට අතට කියලා එවන්න රස. අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.